ආයුබෝවන් වීඩියෝ එකක් කරන්න හිතුවා. මොකද අපේ ගාව තියෙන ටී-ෂර්ට් ටිකක් ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනි. ගොඩක් අය ක්වොලිටි එක ගැන ප්‍රශ්න අහලා මැසේජස් දානවා. ඉතින් ඒ අය මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් මේ අවුරුදු 1 සිට 12 වගේ වයස වෙනකන් දරුවන්ට කරන ටී-ෂර්ට් තමයි මේ මම ඔයාලට පෙන්නන්නේ. ඉතින් බලන්න ටී-ෂර්ට් එකේ ක්වොලිටි එක කොහොමද කියලා. එහෙම ක්වොලිටි එක ගැන කිසිම ප්‍රශ්නයක් නෑ. අපි හොඳට ඕවර්ලොක් කරලා අවුට්ලයින් ගහලා එහෙම තමයි ටී-ෂර්ට් එක කරන්නේ. DTF sticker එකක් එක්ක තමයි ටී-ෂර්ට් එක එන්නේ. ඒ වගේම අහනවා අපි ඕඩර් කරන එකම ගෙදරට එනවද කියලා. ඔව්. ඔයගොල්ලෝ ඕඩර් කරන ඕඩර් එකම ගෙදරට එනවා. වෙනස් වෙන්නේ නෑ ඕඩර් එක. මේත් ඕඩර් එකකට කරපු ටී-ෂර්ට් ටිකක් තමයි. සමහර විට අයිතිකාරයාත් බලනවා ඇති. ඉතින් මේ බලන්න මේ පොඩි දරුවන්ගේ ටී-ෂර්ට්. ඉතින් මේ බලන්න ක්වොලිටි එක ගැන අහන අයට, ක්වොලිටි එක ගැන ෆිනිෂින් එක ගැන අහන අයට තමයි මේ බලන්න අත වටේට අවුට්ලයින් කරලා ඒ වගේම කර වටේට අවුට්ලයින් කරලා තමයි අපි ටී-ෂර්ට් එක ඔයගොල්ලන්ට එවන්නේ. මිල අඩුවට දුන්නා කියලා ටී-ෂර්ට් එකේ ක්වොලිටි එක පොඩ්ඩක්වත් අඩු නෑ. ක්වොලිටි එක ගැන කිසිම ප්‍රශ්නයක් නෑ. කිසිම කම්ප්ලේන් එකක් අපිට ක්වොලිටි එක ගැන ඇවිල්ලා නෑ. ඉතින් මේ එහෙම තමයි ටී-ෂර්ට් එක අපි ඔයගොල්ලන්ට දෙන්නේ. හරිම ෆිනිෂින් දැක්කහම ආස හිතෙන විදිහේ ටී-ෂර්ට් එකක් තමයි. ඉතින් ගොඩක් අය අපෙන් එක ඕඩර් එකක් දැම්මහම අනිවාර්යයෙන්ම තව ඕඩර් එකක් දානවා. ඒ වගේ ඒ කියන්නේ ටී-ෂර්ට් එක ක්වොලිටි නිසානේ එහෙම කරන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ තියෙන්නේ ලොකු අයගේ ටී-ෂර්ට් එකක්. ඒ කියන්නේ මං වගේ අයගේ ටී-ෂර්ට් එකක්. මේ තියෙන්නේ GSM 220 cotton material වලින් තමයි අපි ලොකු අයගේ ටී-ෂර්ට් කරන්නේ. ඉතින් මේ තියෙන්නේ ඒ ටී-ෂර්ට් දෙකක්. ඉතින් ඔයාලට කැමති විදිහට රීටේල් ප්‍රයිස් හරි බල්ක් ඕඩර් එකක් හරි දාලා අපෙන් ටී-ෂර්ට් මිලදී ගන්න පුළුවන්. බල්ක් ඕඩර් එකකට ටී-ෂර්ට් ගන්නවා නම් එක ටී-ෂර්ට් එකක් ගෙන්නගෙන ක්වොලිටි එක චෙක් කරගන්න පුළුවන් ඕගොල්ලන්ට. ප්ලේන් වගේම ප්‍රින්ටඩ් කියන ටී-ෂර්ට් වර්ග දෙකෙන්ම ඔයගොල්ලන්ට ටී-ෂර්ට් මිලදී ගන්න පුළුවන් අපෙන්. අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඉතින් මේ ලොකු අයගේ ටී-ෂර්ට් එකේ අවුට්ෆිට් එක තමයි මේ මම ඇඳගෙන ඉන්නේ. ඉතින් ගොඩක් අය අහනවා ටී-ෂර්ට් එකක් ඇඳන් ඉන්නකොට කොහින්ද ගත්තේ කියලා. ඉතින් අර පප්ප මොඩල් වගේ නෙවෙයි හරිම ලස්සන යුනිසෙක්ස් ටී-ෂර්ට් එකක් තමයි අපි ඔයගොල්ලන්ට දෙන්නේ. එක පාරක් අරගෙන බලන්න. ඉතින් වීඩියෝ එක ෂෙයා කරන්න, අපේ පේජ් එක ෆලෝ කරන්න, YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. Thank you ඔයගොල්ලන්ට වීඩියෝ එක දිගටම බැලුවට..